Hello everyone, welcome to the Cakey Corner by Rush YouTube channel. මේ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ මට ආපු වෙඩින් කප්කේක් ඕඩර් එකක් ගැන. මේක වෙඩින් කප්කේක් 275ක බල්ක් ඕඩර් එකක්. ඉතින් ඒ ඔක්කොම ටික බේක් කරන්න මට පැය 8ක් විතර ගියා. 275ක් කියන්නේ අපි බැටර් එක විදියට ගත්තොතින් කිලෝ 11ක බැටර් එකක්. ඒ නිසා බැටර් එක තුන් පාරකට හදාගෙන තමයි මම කප්කේක්ස් ඔක්කොම ටික බේක් කරේ. ඉතින් එදා දවසේ මට තව කේක් ඕඩර් එකක් දෙන්න තිබුණා. ඒත් එක්කම මගේ රිපීටඩ් කස්ටමර් කෙනෙක්ගෙන් හදිසි ඕඩර් එකක් ආවා. ඉතින් මට බෑ නොකියා ඒ දෙකම එදා දවසේ කරන්න වුණා. ඉතින් බේක් කරලා ඕඩර්ස් දෙකත් කම්ප්ලීට් කරලා ඉවර වෙලා බලද්දි අහස මේ විදිහට තමා තිබුණේ. ඉතින් ඔන්න දැන් අපි කප් කේක් ටික ඩෙකරේට් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ ක්ලයන්ට් ඕන වෙලා තිබ්බේ රතු පාට සහ සුදු පාට මික්ස් වෙච්ච කප් කේක් තමයි. ඉතින් අපි එයාගේ රික්වයර්මන්ට් එක අනුව ලස්සනට මේ විදිහට කප් කේක් ටික ඩෙකරේට් කරා. ඊට අමතරව එයාගේ තීම් එකට ගැලපෙන්න මේ විදිහට ගෝල්ඩ් කලර් ස්ප්‍රින්කල්ස් අපි ඇඩ් කරා. ඒකේ ෆයිනල් ලුක් එක ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් බ්‍රයිඩ්ගේ ගෝයින් අවේ ඩ්‍රෙස් එකට මේ කප් කේක්ස් හරිම ලස්සනට මැච් වුණා. ඉතින් එදා දවසේ උදේම මට තවත් කේක් ඕඩර් එකක් දෙන්න තිබ්බා. ඒ අතරේ කොහොම හරි මේකත් හදලා ඉවර කරා. කේක් හදලා විතරක් හරියන්නේ නැති නිසා අපිත් ඔන්න වෙඩින් එකට ගියා. මේ ඉන්නේ ඉතින් කේක් හදාපු මම තමයි. මගේ කෝලම් ටිකත් බලලම යන්නකෝ. ඉතින් අදට එච්චරයි. මගේ වීඩියෝ එක කොහොමද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉස්සරහට තවත් වීඩියෝස් අරගෙන එන්නම්. එතකන් ගිහින් එන්නම්.